පොඩි වීඩියෝ එකක් කරන්න හිතුණා මේ මං ගාව තියෙන ඔක්කොම Rubiks cube කියලා. ඔක්කොම එළියට ඇද්දලා පස්සේ හිතුණා මං ගාව එච්චර Rubiks cubes ගොඩක් නැහැ කියලා. කොහොම හරි මේ පටන් ගමුකෝ. තියෙන බේසික්ස් ඒ වගේ. මෙතන තියෙනවා MOU RS2M 2x2 cube එක. එතකොට මේක තමයි මං ගාව තියෙන එකම 2x2 එක. ඊට පස්සේ ආයෙ තියෙනවා මං ගාව MOU RS3M 3x3 එක maglev ඒක එතරම් ගොඩක් fast cube එකක් මේ ළඟදී තප්පර 27ක් විදිහට මගේ best time එක record කරන්න හම්බුණා මේ cube එකෙන්. එතරම් cube එක ගොඩක් වැදගත් වෙනවා මේ speed එකත් එක බලද්දි මට ඒක ළඟදී තමයි තේරුනේ. ඉතින් මේ cube එකෙන් මට ගොඩක් වේගෙන් හදන්න පුළුවන් වුණා. තව ටිකක් ඒක වැඩි කරගන්න ගමන් ඉන්නේ මම මේ දවස්වල. එකක් ඉවරනාට පස්සේ මම ආයෙ tutorial එකක් වගේ දාන්න. එතකොට මේ දෙක තමයි මම ආසම මම කැමතිම cube දෙක. මොකද මේ දෙක මට මම සල්ලි දීලා ගත්ත දෙයක් නෙමෙයි, මට තෑගි විදිහට හම්බෙච්ච දෙයක්. ඒතර මේ තියෙන ඔක්කොම මම සල්ලි දීලා ගත්තා. මේ දෙක විතරක් මට තෑගි වලට හම්බෙච්චා. ඉතින් එහෙනම් මම මේ දෙකට ගොඩක් කැමතියි. හරි. මේ දෙක තමයි තියෙන basics cube දෙක. මගේ හොඳම cube දෙක. ඊට මෙතන තියෙනවා මම ඉස්සර ගත්ත මේ 3x3 දෙකක්. මේක නම් මම හරි online order කරගත්තා. මේක මේ ළඟපාත කඩේකින් ගත්තා. මේක 300ක් විතර වුණා. මේක 200ක් විතර වගේ වෙන්නේ නැති. මේක නම් වැඩක් නැහැ. පේනවනේ කොළ ටික දැම්ම. මේලා තියෙනවා මේක 100 පාරක්වත් හදලා නැහැ. මේක නම් ගොඩක් පරණයි. මේක තමයි මම cubing වලට ආපු ගමන් ගත්ත cube එක. මේක මට historic cube එකක්. මේක තමයි මගේ නියන් අර මට තනියම විශ්නන්න පුළුවන් වෙච්ච පළවෙනි cube එක මම හිතන්නේ. ඒකට මේක තමයි මගේ ගොඩක් කාලයක් මම හදලා තියෙන මේක. ඒතර මේක මම ගත්ත ආසම cube එක මේක. ඊට පස්සේ මම ගාව තියෙන අනිත් 3x3 එකක් පෙන්වන්න. මේකේ බෑන්ඩ් එක QY හරි QY. එතකොට මම දන්නේ කොහොමද සද්ද කරන්නේ කියලා. මේකත් ටිකක් fast cube එකක්. මේක magnetic වත් මොකුත් නෙමෙයි. හැබැයි smooth එක අතින් නම් හොඳටම smooth cube එකක්. මේක මේ ළඟදී ගත්තේ මම. ඒක MOU එකටත් පස්සේ ගත්තේ. ඒක අර දැන් MOU එක හැම වෙලේම හදන්න බැරි නිසා කොහේ හරි අරන් යන්න ඕනනොත් එකනට හදන්න ප්‍රැක්ටිස් කරන්න ඕනනොත් කියලා තමයි මේක ගත්තේ. මේකෙත් මම තප්පර 30 ගණන් තප්පර 29ක් වගේ මේකෙන් හදලා දෙනවා. මේකත් හොඳ cube එකක්. magnetic නැතුව ගන්න ඕන නම් මේකත් හොඳ බ්‍රෑන්ඩ් එකක්. මේක සාමාන්‍යයෙන් ලංකාවේ කඩවල වුණත් හොයාගන්න පුළුවන්. ඊට පස්සේ 2.2 හරි 3.3 ටික ඉවරයි. ඊට පස්සේ අපි ගත්ත 4.4. මේකට නම් බ්‍රෑන්ඩ් එකක් තියනවද නැද්ද මම දන්නේ නැහැ. මේකේ box එකක් තිබ්බා. ඒක නෑ මං ගාව. මේක නිකන් හරියම ලැගී cube එකක්. මගේ 4x4 tutorial එක බලලා තියෙනවා නම් තේරෙනවා මම හිනා අමාරුවෙන් ඒක හදන්න ලැබ් වෙවි. මේ හිර වෙනවා. අලුත් 4x4 එකක් ගන්නත් හිතයි. බලමු. මේ 4x4 එක. ඊට පස්සේ මේකේ ඇතුලේ තියෙන්නේ 5x5 එක. මම 5x5 tutorial එකකුත් කරා. 2x2 3x3 tutorials එක. මේ තියෙන 5x5 එක. මේක ගොඩක් fast කරගෙනවා. හැබැයි පොඩ්ඩක් නැත්තම් එහෙම පයින් හදනවා. ඉතින් 4x4 එකට වඩා නම් ගොඩක් එකකින් 5x5 එක කරගෙනවා. ඊට පස්සේ ආයෙ කතා කරමු ස්ටෑන්ඩඩ් නැති. හරි. තව ස්ටෑන්ඩඩ් cubes වලින් ආයෙ තියෙන්නේ pyramids එක. මේකත් World Cube Association එකේ අර කම්පිටිෂන් වලට යන්න පුළුවන් විදිහේ ස්ටෑන්ඩඩ් cube එකක්. ස්ටෑන්ඩඩ් Rubiks puzzle එකක්. මේක solve කරලා නැහැ. මට එකපාරට මතක් වෙන්නේ නැහැ ඔක්කොම algorithms ටික solve කරන්න. මම මේක tutorial එක කරා. මේ තියෙන එක pyramids එක. හරි. ඊට පස්සේ pyramids එක තියෙනවා. pyramids එක ඇතුළට දාන එක තමයි tricky වැඩ. ඒක හරියටම ඇතුළට දාගන්න එක මන්නේ කොච්චර එළියට ගත්තත් ඇතුළට දාගන්න බැරි සීන් නැති. එන අමුතු දෙයක් ඇතුළට දාන්න. හරි. ඊට පස්සේ දැන් ඒ ටික හරිය තමයි සාමාන්‍ය cubes ටික. මම ගාව තියෙනවා මෙතන හරිය අමුතු cubes ටික. මේ දෙකම එකම හැඩේ. හරිද? මේ දෙකම එකම හැඩේ. මේක කරගෙන අනිත් පැත්තට. මේ අතට කරගෙන. එතකොට පාට අර පාටමයි. ඒ පාටමයි තියෙන්නේ. කරගෙන යන වෙනස් විදිහකට හොඳ වැඩේ. කියන්නේ මේක shape shift වෙනවා. ඒ කියන්නේ shape එක වෙනස් වෙනවා. කරකවන විදිහ වෙනස් වෙනවා. එතකොට මේක එකේ පාට තියෙන එක, මේක එකේ පාට නැති එක. එතකොට මේකට සාපේක්ෂව ගත්තම මේක එන ලේසියි. මොකද මේකේ පාට නැහැ. ඒ නිසා ලොකු අවුලක් වෙන්නේ නැහැ. මේක එන ගොඩක් ලේසි එකක්. එතකොට මට මතක් වෙනවා මෙතන නැති එක cube එකක් මගේ මේ ඒ තමයි Rubiks cylinder එක. ඒක නෑ මං ගාවද. ඒක මේ වීඩියෝ කරන වෙලාවෙම ගත්තේ නෑ. ඒක මං වෙන තැනක තියලා අවිලා තියෙන්නේ. ඒ කියන්නේ ඒක එතන මං ගාව නෑ. ඊට පස්සේ මේ තියෙන්නේ මං ළඟදී ගත්ත නිකන් හින ආතල් cube එකක්. මේක මේ fidget spinner එකකුත් හයි කරලා තියෙනවා මේකට. ඒ කියන්නේ ඒක fidget spinner එකේ මේ කරගෙන කැවිලි දෙකක් මෙතන තියෙනවා. මේ දෙකෙන් අල්ලලා මේ කරගො
දිගටම කරගෙන හරි ආතල් කියුබ් එක මේකට කියන්නේ පෙන්රෝස් කියුබ් කියලා. ඒ කියන්නේ ඒක හැඩේ පේනවා නේ අර ටෙනිස් බෝල් එකකුත් මෙහෙම තියෙනවා. ටෙනිස් බෝල් එකකුත් මෙහෙම තියෙනවා. අර එකට එක ඕලැප් වෙච්ච යූ හෙඩ දෙකක් වගේ එකකින් තමයි මේක හැදලා තියෙන්නේ. කොහොමද මේකට කියන්නේ පෙන්රෝස් කියුබ් එක කියලා. මේක සාමාන්‍ය 3x3 එකට පොඩ්ඩක් ලේසි අමාරුයි කියන්නේ නැහැ ලේසි. නෑ ඉතින් මේ 3x3 එකක් වගේම තමයි ඒකේ. කොපි වෙච්ච කැලි නෑ හැම කැලලම එකපාර ගන්න තියෙන්නේ. ඒතර මේක නම් කොපි වෙච්ච කැලි ගොඩක් තියෙනවා. එකම කැලල මේ. එකම කැලල දැන් 8ක තියෙනවා. ඒකට මේක එකම කැලල හැම වෙලේම ගොඩක් පාරක් රිපීට් වෙලා තියෙන්නේ. මේක ලේසි මේක ඊට වඩා ටිකක් අමාරුයි 3x3 එක වගේ. ඉතින් මේ ටික තමයි මගේ කියුබ් කලෙක්ෂන් එකේ තියෙන්නේ. ඇත්තට මෙතන ගොඩක් නිකන් අර ප්‍රසිද්ධ කියුබ්ස් මදි. 6x6 7x7 විතර යනකල් තිබ්බනම් හොඳයි. තව මිරර් කියුබ් එකක් වගේ තිබ්බනම් හොඳයි. මිරර් කියුබ් එකක් තිබ්බ මට ඉස්සර එක නැති වෙලා වගේ මං හිතන්නේ. ඒ අරෙන්න ඔයාලට මතක් වෙනවා නම් මගේ කලෙක්ෂන් එකේ මදි. හැබැයි තියෙන්න ඕනේ කියුබ්ස් වර්ග පහලින් කමෙන්ට් එකක් දාන්න. මේ කියුබ්ස් වල ටියුටෝරියල්ස් මගේ channel එකේ තියෙනවා. ගිහලා බලන්න මම ඔක්කොම කාඩ්ස් දාන්න. ඒවා චෙක් කරන්න. මේ වත් කියුබින් වලට ආස කෙනෙක් නම් මගේ channel එක අනිවාර්යෙන් subscribe කරන්න එහෙනම්. thank you bye